සාදරයෙන් පිළිගන්නවා SLE ටෙක්නොලොජි YouTube channel එකට. මේකට අපිට ඕන වෙනවා පෑනක්, බැක් කවර් එකක් සහ කතුරක් A4 කොළ. ඉතින් ඔයාලා කැමති පාටක A4 කොළයක් අරගෙන බැක් කවර් මේක උඩින් තියලා පෑන අරගෙන ලකුණු කරගන්න ඕන. ඊට පස්සේ අපි මේක කපා ගන්න ඕන. අපි තියලා බලමු. මෙහෙම තිබ්බා. තියලා ඉවරලා ඊට පස්සේ අපි මෙතන කැමරා තියෙන තැන කපා ගන්න ඕන. ඒක තියන්න පුළුවන්. මේකේ ඩිසයින් එකක්. අපිට ලස්සනයි කියලා හිතෙන මොකක් හරි ඩිසයින් එකක් ඇඳ ගන්න ඕනේ. මම මෙහෙම ඩිසයින් එකක් ඇඳ ගන්නවා. මම මෙහෙම ඇඳ ගන්නවා. මෙහෙම ඇඳගෙන අපි මේ කපන්න ඕන. ඉතින් මම මෙහෙම කපා ගත්තා. ඉතින් මේක තනි කලර් එකක් දුන්නොත් බැක් කවර් එක කැතයිනේ. ඉතින් මේකට මෙහෙම කපාගෙන අපි මේක මෙහෙම ඇතුළට දාගෙන ඊට පස්සේ අපි තව මොකක් හරි පාටක් අරගමු. අපි ගමු රතු අරගෙන මේ බැක් කවරේ මේ කොලේ සයිස් එකටම අපි කොලයක් කපා ගමු. මේක කපාගත්තා. මේ කපාගත්ත කොලේ ඉස්සෙල්ලාම දානවා. මේ කපාගත්ත කොලේ ඉස්සෙල්ලාම මේ ෆෝන් එකේ බැක් එකට දාලා ඒ කුඩින් මේ ඩිසයින් එක කපාගත්තේ නැති නිකන් කොලේ ඒ කුඩින් තියෙනවා. එතකොට අපිට මේ වගේ ඩිසයින් එකක් බලන්න පුළුවන්. ඉතින් මේ වගේ මම කපාගත්ත කොළ ගොඩක් තියෙනවා. එක ජාතියේ ඩිසයින්. මේක යූස් කරන්න ප්‍රධානම දේ තමයි අර ෆෝන් එකේ ඩස්ට් එක හිටින එක. ඒක සහ 1000 ගණන් දීලා බැක් කවර්ස් ගන්න සල්ලි නැත්තම් මේ වගේ A4 කොලයකින් A4 කොලයක් රුපියල් 5ක් වගේ පොඩි ගාණක් වෙන්නේ. මේ වගේ පොඩි ගාණක් දීලා තමන්ට කැමති ඩිසයින් එකක් මේ අපිට කැමති කලර්ස් දාලා මේක ඕන වෙලාවක වෙනස් කරන්න පුළුවන්. අපි සල්ලි දීලා බැක් කවර් එකක් ගත්තොත් මේ ඒක වෙනස් කරන්න බෑ. ඉතින් එකම බැක් කවර් එක තමන්ට ඇහැට වැදිලා මේක එපා වෙන කාලයක් එනවා. එතකොට තමයි සල්ලි දීලා අලුත් එකක් ගන්න කියලා හිතනවානේ. ඉතින් එහෙම නැතුව මේ වගේ එකක් කරගත්තට පස්සේ ඉතින් සල්ලි යොදන් එන්නේ නැහැ. තමන්ට කැමති ඩිසයින් එකක් දාන්න පුළුවන්. ඔයාලට මේ වගේ පාට ඒ කියන්නේ කොළ දෙක තුනක් එකතු කරලා මේ වගේ එකක් හදාගන්නත් පුළුවන්. පාට දෙක තුනක වගේ. එහෙනම් ඉතින් මගේ channel එක subscribe කරන්න කියනවා. subscribe කරන්න, like කරන්න. ඉස්සරහටත් මේ වගේ videos ඔයාලට බලා ගන්න පුළුවන්. අදට සමුගමු එහෙනම් සුබ දවසක්.